අපි දැන් යනවා නුස පනිඩ වලට. අපි හොටෙල් එකෙන්ම මේ හොටෙල් එකේ එතන රිසෙප්ෂන් හිටපු එක්කෙනාට කියලා කිව්වා මෙහෙම අපිට යන්න ඕනේ කියලා නුස පනිඩ. ඊට එයා අපිට ප්‍රයිස් එක කිව්වා. මම ඉන්ටර්නෙට් එකෙන් බුක් කරන්න හිටපු ප්‍රයිස් එකට පොඩි ගාණක් එහෙම කියන්නේ රුපියල් ලංකාවේ සල්ලින් කිව්වොත් රුපියල් 10,000ක් වගේ. එයාට මෙයාට පොඩි ගාණක් තිබ්බිටස් මේ කියන්නේ මම ඉන්ටර්නෙට් එකෙන් බලපු ප්‍රයිස් එක වැඩි මෙයාගේ ප්‍රයිස් එක අඩුයි. ඊට මම මෙයාට කිව්වා හරි ඊයේ තමයි කිව්වේ අපි කිලෝමීටර් 100කටත් වඩා පැදලා තමයි බයික් එක ගාව. ඊට පස්සේ මහන්සි ඊට ඊයේ 8ට මාට විතර කිව්වා හරි අපි යන්න කැමතියි කියලා. මේ ඊට පස්සේ ආතුදේ ඊයේ රෑම එක ඕගනයිස් කරලා සාමාන්‍ය බ්‍රේක්ෆාස්ට් එකක් දෙන්නේ උදේ 7ට. ඊට පස්සේ ආයෙත් 6 කාලට ඕගනයිස් කරලා අයමාට මේ වෙහිකල් එක ආව බෙක් කරන අපි වෙහිකල් එකේ ඉන්නේ. දැන් මේ වෙහිකල් එකේ ගිහලා යන්න පෝට් එකකින් ගිහලා තමයි අයිලන්ඩ් එකට යන්නේ. මේ ඒ ඔක්කොම ඉන්ක්ලූඩඩ් තමයි යා ගන්න ප්‍රයිස් එක කිව්වේ. ප්‍රයිස් එක මම දන්න යටින් මේ ප්‍රයිස් එක මම කියන්න කොහොමද වෙන්නේ කියලා. දැන් අපි මේ වෙහිකල් එකේ මේ හාබර් එකට පෝට් එකට යන ගමන් ඉන්නේ. ඊපස්සේ ගිහලා ඉතින් පෙන්නන්න. පොඩ්ඩක් එන්න වෙලා ගියා ටිකක් කියලා විනාඩි 10ක විතර මෙතන හිටියා. ඊට පස්සේ ඩ්‍රයිවර් මේ නේම් කාඩ් එකත් අරගෙන ඇවිල්ලා හුවේ. ඉන්නේ වාහන එකේ ඉන්නේ. දැන් ප්ලේසස් 4ක් දාලා තිනවා අපිට යන්න අද දවසට. ඒ ප්ලේස් තමයි දාලා තියෙන්නේ. දැන් එතනට යන අපි ගිහලා පෙන්නන්නම් කොහොමද ලස්සන කියලා. බ්‍රෝකන් බීච් එකට ආවා. මේ එන පාර නම් අමාරුයි. පාර කැඩිලා කියන්නේ හොඳටම පාර අපරන්. මේ ඉස්සෙල්ලා වැස්සා හින්දා ඩ්‍රෝන් එක යව ගන්නත් බැරුව ගියා. දැන් හොඳට මේ හරිය පායලා තියෙන වුණාට ගොරවනවා. කියලා පෙන්නනම් ඉස්සරහ ඉස්සරහ කියලා පෙන්නනම් ෆොටෝස් ටිකක්.
බ්‍රෝකන් බීච් එක බැලුවා. ඊළඟ තැනට යන්නේ මේ තැනක් තියෙන බ්‍රෝකන් බීච් එකේ හැපැත්තම තමයි. පොඩ්ඩේ දුරයි. අවුවා කියන්නේ වැස්ස නැහැ. වැස්ස නැහැ පොඩි පොදක් ආවා. ඊට පස්සේ ඒකත් නැතුව ගියා. පොදක් එන පොඩි චූටි පොදක් එන එච්චර තමයි. අවුවයි මල සැරයි අවුව. ඊළඟට ගිහිල්ලා පෙන්නන්න. බීච් එකෙන් බලලා ආවා. ඊස්සේ අපේ ටූර් එක හැටියට අපිට මේ ලන්ච් එක ඒගොල්ලෝ දෙන්න ඕනේ. ඊස්සේ මේ එකෙන් ඕඩර් කරලා තියෙනවා. මම ඕඩර් කරලා තියෙනවා chicken fried rice එකක්. special chicken fried rice. මේක ඇල special chicken noodles. rice එකට noodles එක නම් ටිකක් වැඩිපි අපරාජය කියලා ගන්න තිබ්බේ. ඊට මෙතන තියෙන ice tea එකක් තියෙනවා. water bottle එකක් තියෙනවා. ඒව තමයි අපි මෙතන මීල් එක අරගෙන තව තැනක් තියෙන බලන්න ඕනේ. ඒ තැන බලලා ආයි බෝට් එක ගන්න බෝට් එක කරන් යන්න ඕනේ සමහර වලට.